ණයට මේවා දන්සි. හොඳ මල් ගත හැකි ලංකාවේදී. බ්‍රෝ මේක ලංකාව ශ්‍රී ඉතින් කවුද තව දන්නේ මං වගේ සිං කලින් තිබ්බ තුවාල සුවයි. වදන් ගෙන්නේ මං බාර දාලා දුවයි. තිබ්බ තිබ්බ අඩියක් ගානේ සුබයි. ශානු ඉතින් මොකද වෙන්නේ ඩුබායි ආසම නෑ. හෙලෝ ගයිස්, ඔන්න ඉතින් මේ තමයි මගේ තුන්වෙනි වීඩියෝ එක. ඉතින් අද මං ඔයගොල්ලන්ට පරයි පෑරයක් දෙන්න තමයි මේ විකුණන්න තමයි යන්නේ. මොකද මේ දෙන්නේ නෑ මගේ සත්තු මේ මොකද මේ සල්ලි හදිස්සියක් අන්ද තමයි දෙන්නේ. සල්ලි හදිස්සියක් අන්ද මේ නැත්තම් නම් දෙන්නේ නෑ, උන් දෙන්න මේ පෑරයක් ඉන්න දෙනවා. මං දැන් පෙන්නන්න යන පෑර එක සුපිරිම පෑරයක් තමයි, වාසියක් තමයි ගන්න කෙනෙක්ට සුපිරිම පෑරයක්. එහෙනම් බලමු. ඉන්නේ ගයිස් මං කිව්ව පරයි පෑර් එක. මේ ඉන්නේ ගිරිල්ලි, ගිරිල්ලි බිත්තර දාන්න ඉන්නේ. මේ ගිරිල්ලි ගෑස් කළු ඈ. නියම කොන්සර්ට්. තඩු සුදු මේ කුරුල්ලගේ මේ කුරුල්ලගේ ඇස් ඩබල් ඈ. මේ කුරුල්ලගේ මේ එක ඇහැක් කළුයි අනිත් ඈ මේ අනිත් ඈ කළුයි කොළ මේ එක ඈ මේ දේනවනේ මේ ඔළුව වටේ මේ ඇද එක ඇස් දෙක වටේ රෙන්නෙක් ගිහිල්ලා සුපිරිම කුරුල්ලෙක් තමයි ඊගල් කරලා ඉන්නේ. මේ සුපිරිම පරයි පෑරක් තමයි. ඉතින් මුන් දෙන දෙනවා රුපියල් 5000න් දෙනවා 5000න්. වෙන තැනක් ගන්න බෑ. ඉතින් 5000කට දෙනවා මේ පෑර් එක බිත්තර දාන්න ඉන්නේ ගිරිල්ලි. හන්ද? ඔය පෑර් එක දෙනවා රුපියල් 5000කට. ඒ කියන්නේ මම ඉන්නේ දැන් මේ ඔයගොල්ලන් ගන්නවා නම් මම ඉන්නේ මේ මාළඹේ හරි මහරගම ඒ පැත්ත අවට අවිස්සාවේල්ල පැත්තේ මේ ඒ පැත්තේ ඉන්න කට්ටිය ඩෙලිවරි කරන්න පුළුවන්, නැත්තම් නම් බෑ. මේ ගොඩක් දුර ඩෙලිවරි කරන්න බෑ. ගෙදරට ඇවිල්ලත් ගන්න පුළුවන්. එහෙනම් ඕක තමයි අද වීඩියෝ එක. මේ තමයි සුපිරිම පරයි පෑරයක් ඈ මේ. ඒ කුරුල්ලා. දැක්ක ඇස් කළුනේ. මේ කුරුල්ලා මේ. දැක්ක සුපිරිම කුරුල්ලෙක් තමයි ඈ. ඒ ඉන්නේ කුරුල්ලා. මේ ඉන්නේ කිරිල්ලි. කිරිල්ලිත් ඊගල් කරලා තින්නේ මේ. ඔන්න දැන් කුරුල්ලත් ඔය ඉන්නේ එක වගේ පෙයාර් එක තමයි ඈ. 5000න් දෙනවා, 5000න් දෙන්නම. 5000යි. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න. මගේ මේ ඩිස්ක්‍රිප්ෂන් මේ මගේ චැනල් එකට ගිහලා බලන්න ෆෝන් නම්බර් එක තියෙනවා. ඒක කතා කරන්න, නැත්තම් WhatsApp message එකක් දාන්න අවශ්‍ය කට්ටිය. එහෙනම් අදට ගිහලා එන්න. ඕක තමයි ඉතින් අද වීඩියෝ එක. එහෙනම් ඔක්කොටම සුබ දවසක්.